ඉතින් අපේ දැල්කඩේ මුදලාලි කොහොමද ඉතින් අවුරුදු යන කියන්නකෝ? අවුරුදු සර සර. ඒක දානවා. ඒක දානවා මං. වණක්කම්, අස්සලාමු අලයිකුම්, අයිබෝවන්. එහෙනම් ඊද් මුබාරක්. ගොඩක් කාලේ ඉඳන් වීඩියෝ එකක් මං දැම්මේ නෑ. ඒ හින්දා ආයේ කලින් වීඩියෝ එකක් දාන්න හිතුවේ. වීඩියෝ එකක් කරා නෝම්බි, දැන් නෝම්බි මාසෙ ඉවර. දැන් අද අවුරුද්ද නෝම්බියේ මං වීඩියෝ එකක් කරා ඉෆ්තාර් එකක් ගිහිල්ලා මේ කොළඹ ස්ට්‍රීට් ෆුඩ් එකේ වීඩියෝ එකක් කරා. මාර සීන් එක, කැතම සීන් එකක් වුණේ මට. වීඩියෝ ඔක්කොම කරලා ඇවිල්ලා ගෙදර ඇවිල්ලා බලනකොට වීඩියෝ වෙලා නෑ. ඒ කාරණා මං එතරම් චෙක් කරලා තියෙන්න ඕනේ. වීඩියෝ එක වෙලා නෑ. මම හිතට අප්සෙට් කියන්නේ මේ ඉන්නේ මේ පුල්කි සර්බත් එකේ අයියා මාර සපෝට් එකක් දුන්නා. එයාගේ වීඩියෝ එකත් එතන නෑ. ඒ හින්දා මම මේකේ එයාව දානවා. මේ අයියා අනිවාර්යෙන් මං ආයෙ එනවා. ඇවිල්ලා අනිවාර්යෙන් ඇවිල්ලා මං වීඩියෝ එකක් කරනවා. හරිද? ඔයත් එක්ක. දැන් ඉතින් අවුරුද්දට ඉස්සරෝම තියෙන්නේ පල්ලියට යන්න. පල්ලියට ගිහිල්ලා වැඳලා එහෙම එන්න තමා. හරි. එහෙනම් එහෙම ඉන්න. අනිවාර්යෙන් මේ හෙටත් තැනකට යන්න තියෙනවා. මං වීඩියෝ එකක් දාන්න. හරිද? එන්නේ අවුරුදු 20 පොරත් අවුරුදු 20 පොරත් එහෙනම් අවුරුදු 20 පොවන්න කියලා. මේ සර් එක ගනි. ෆොටෝ නේ යකෝ. වීඩියෝ කැමරා එකක් තියෙන්නේ. ඕනේ බලන්න ඕනේ. කන්සෙප්ට් එකක් කරගෙන අවුරුදු කන්සෙප්ට් කියලා. අවුරුදු කන්සෙප්ට් කරේ තමයි එහෙ ඉඳන් කරගෙන ආවේ බං. දාලා තියෙන්නේ. සර් හොඳ වැදුනද? වැදිලා තියෙන්නේ, වැදිලා තියෙන්නේ. වැදිලා තියෙන්නේ. අපේ ගනි බං. අපේ Eh, ya. Ya. මොනවද කතා කරන්නේ? පොඩි මර අහන්න ඕනේ කොහොමද? තේරුණා? ඉතින් අපේ දැල්කඩේ මුදලාලි කොහොමද ඉතින් අවුරුදු යන කියන්නකෝ? අවුරුදු සර සර. යකෝ ඒක දානවා. ඒක දානවා මං. අස්සලාමු අලයිකුම්. ඩයල්කො මුදලාලි. ඩයල්කො මුදලාලි මොකෝ? Ilaiyaraaja fan போடுற. நம்ம சிலர் 30 நாட்கள் போகப்பட்டிருப்போம், 30 நாட்கள் மற்ற தொழுகைகளிலே பேணுதலாக இருந்திருப்போம். இன்றைய நாளிலே எமது சந்தோஷத்தின் மிக Baba. Kalau bos ke rumah saja. Bos keluar. Liyan. දැන් වැඳලා ඉවරයි. වැඳලා කට්ටියට සලාම එහෙම කියලා ඉවරයි. සාමාන්‍යයෙන් අවුරුද්ද දවසට එහෙම තමා වැඳලා ඉවර වුණාට පස්සේ කට්ටිය මේ සලාම් දෙනවා. දැන් ඉතින් මං යනවා අපේ ආච්චිගේ සීයටයි මේ කුරුවන් මේව කරන්න පොදු සුසාන භූමියට. එහෙම ගිහිලා එයාලට කුරුවන් මේව කරලා ඊට පස්සේ එහෙම ගෙදර යනවා. අද දවසේ බලමු කොහේ හරි යන්න ඕනේ. හරිද? එහෙම රැඳිලා ඉතින් වීඩියෝ බං කරන්නේ ෆොටෝ ගන්නෙ නෑ. චැනල් එකට ගියපන් ඉතින්. කොහොමද අවුරුදු ඇයි? ඇයි බං හැංගෙන්නේ? මේ ඉන්නේ සියඹලා පිටියේ නළුවා. හරිද? ඇත්තද මහල දියන්ක ඇවිල්ලා. මහල දෙනවා ඇවිල්ලා. නගද? ඕඩා. නගද? අපි අද දැන් යන්න යන්නේ අවුරුද්දට ස්විමින් පූල් එකට යන්න කියලා සෙට් වෙලා ඉන්නේ. ත්‍රී වීලර් තුම මරතෙන්. දැන් එක්කෙනෙක් එනකම් බලාගෙන ඉන්නේ. ඊට පස්සේ මං අද වීඩියෝ එක මං මෙතනින් මෙව කරන්න. අවුරුදු දවසක ඔයත් යන ඒ හින්දා යාළුවොත් එක්ක සෙට් වෙලා ස්විමින් පූල් එකට යන්න කියලා ඉන්නේ. ආයෙත් යන වීඩියෝ. දැන් මනල්ලල්ල බ්‍රේක් අடிச்சு නෑ. අස්සල් පොර. ආයෙත් ලොකේෂන් කොහොමද? ෆොටෝ එක කියලා බෝඩේ නේ. අර දෙන්න පත්තත් ඒ පේන්ට් ඇඩි. හරිය පොඩි බං. දෙන්නවා. දැන් ඒ මේක නෑ වීඩියෝ එක. ඒ ගහන හින්දා නාන්න දෙයක් නෑ. සෝ යාළු ඔන්න තැනට ආවා කොහොම හරි ස්විමින් පූල්. මත් මෙච්චර කල් කෑ ගැහලා ඉඳලා මටත් දන්නේ නෑ මෙහෙම තැනක් තියෙනවා කියලා. සුපිරි මෙහෙ ඩේ අවුට් එක එහෙම පැකේජ් තියෙනවා ගන්න පුළුවන්. ස්විමින් පූල් එක තියෙනවා, එයාර් රයිෆල් තියෙනවා, ගේම් තියෙනවා. කොට්ටපුර එහෙම ගේම් තියෙනවා. හැබැයි අනිවාර්යෙන් කෝල් කරලා එන්න ඕනේ. ඩේ අවුට් එකට එක්කෙනෙක්ට 2500යි මිනිමම් 10 දෙනයි. එහෙම ඔයා ඩේ අවුට් එක ඔයා බුක් කරොත් වෙන කාටවත් දෙන්නේ නෑ. මං පෙන්නන්නම්. සුපිරි මේක එන්න ඕනවා වට්ටාරම පන්සලට ඉස්සරහා තියෙන පාරක්. ඒ පාකින් එකේ ඒ පාරෙන් ආවා කෙලින් කිලෝමීටර් එකහමාරක් විතර. මෙන්න ස්විමින් පූල් එක එහෙම තියෙනවා. එයාර් රයිෆල් ගේම් එහෙම තියෙන ගේම් ටිකක් එහෙම තියෙනවා. ඔනේ ඒ එයාර් රයිෆල්ස් ඒ වගේ මේ දැන් කොට්ටපොර එහෙමත් තියෙනවා. පොඩි ළමයින්ට එහෙම ෆැමිලි ඇවිල්ලා ආතල් එකේ ඉඳලා යන්න පුළුවන් සුපිරි පරිසරෙත් සුපිරි ස්පොට් එකක්. நல்ல photo ரெண்டு அடிச்சு தர. இதுலயா? So guys, ඔන්න අපි ෆන් එක ගන්නවා. දැන් ඉතින් මම මෙතනින් මම වීඩියෝ එක නතර කරන්නම්. මම මේකේ දාන්නම් මෙයාලගේ කන්ටැක්ට් එහෙම මම දාන්නම්. ඔයාලට ඕන නම් ඩේ අවුට් එකක් අරන් ඇවිල්ලා ෆුල් ෆන් එකක් ගන්න පුළුවන් ෆැමිලිත් එක්ක. හැම දෙයක්ම තියෙනවා. සුපිරි පරිසරයක් තියෙන්නේ. ඕකේ. හැබැයි සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා, ෂෙයාර් කරන්න, සද්ද නැතුව බෙල් බටන් එක ඔබන්න. බයි.